මේක පාලනය මම. මෙතන මම. කවුරුත් ලෝයස්ලට ඇවිල්ලා මෙතන පාට දාන්න දෙන්න බෑ. සුද්ධ සිංහලෙන් මම මේ කියන්නේ. හරිද? පයින් දොන්න කරුණාකරලා. නැගිටලා යන්න. නැගිටලා යන්න. මේ පාරේ පැමිණිල්ලට අදාළ සියලුම පවුල් ඉන්නවා. මෙතන සියලුම පවුල් ඉන්නවද දැන් මං ඔබතුමාගේ වයිෆ් මෙයා. ඔබතුමිය වෙනම පවුලේ. ඔබතුමා නැගිටින්න මං ආපස්සට මහතුරු කලබල වෙන්න එපා. නෑ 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 චුට්ටක් නෑ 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 මම. මම. කවුරුත් ලෝයස්ලට ඇවිල්ලා මෙතන පාට දාන්න දෙන්න බෑ. සුද්ධ සිංහලෙන් මම මේ කියන්නේ. හරිද? පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් ඉන්න. ඔයා ලෝයර් කෙනෙක් කියලා මෙතන ඇවිල්ලා ඔයාලා බලය පාවිච්චි කරන්න බෑ. මං බලය මෙතන නගර මම. ඔව්. තේරුණාද? හරිද? ඔව්. එතකොට ඔයා කැඳවනවා නම් මට ඕන නම් දැන් ඔයා දැන් ඉස්සර යවන්න පුළුවන්, අර පිටලා යවන්න පුළුවන්. මෙතන දැන් තාම ඉන්නේ මෙතන පැමිණ සහ විච්චි එක විතරයි මේ ගනුදෙනුව මගේ තියෙන්නේ. මෙතනින් එහාට යන්න බැරි නම් ඔබතුමා දැන් නැගිටලා එහෙම මේක කරන්නේ නෑ. ඔයා ඕඩර් කියන්නේ. මෙතන බලධාරියා මම. මට බලධාරියා තියෙනවා. මම නිදහස් මයින්ඩ් එකක් කෙනෙක්. හරිද? ඔයාට ඔය කරන්න නෑ. කරුණාකරලා නැගිටලා යන්න. ඔබ යන්න. පැමිණිල්ලයි ඉතින් කට්ටිය කරුණාකරලා නැගිටලා යන්න. පයින් දොන්න කරුණාකරලා. නැගිටලා යන්න. නැගිටලා යන්න. කිව්වම පැමිණිල්ලයි මේ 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 එහෙම නම් එපා. කරුණාකරලා යන්න. වච්ච යන්න. කාර්යාලේ මේක උපාන නෙමෙයි. මේක උපාන නෙමෙයි ඈ. කරුණාකරලා යන්න කියලා. උපාන නෙමෙයි. යන්න එළියට. කරුණාකරලා යන්න. හැබැයි ඔයගොල්ලෝ අමාත්‍ය ඔයගොල්ලෝ ගියොත් ඈ ඔය කරුණාකරලා එතන යන්න. මේ වෙන ගන්න බෝඩ් එක බෝඩ් එක එළියට එන්න කියන්නේ ඔහොම තීන්දුවක් දෙන්න එන්න බෑ ඊට පස්සේ කෙනෙකුට. අර ඉතින් නෙගෝෂියේට් කරලා ෆෝන් එක ගන්න. ඒගොල්ලන් ෆෝන් එක ගන්නත් ෆෝන් එකත් එක්ක නෑ ඉන්නවද කවුරු? ඔව් කොහොමද එතුමා ඉන්නවා. මේ පොලිටිෂියන් වල තියෙන්නේ ෆෝන් එක ඩිලීට් කරන්න එහාට කියන්නේ මගේ නම්බර් එක බලගන්න. ඔයා කොහොමද යන්නේ? ඩිලීට් කරන්නේ නෑ මම මේක බලනවා. ඔයා මොකටද බලන්න කොහොමද වගන්ති එන්න බලන්න එයාගේ ෆෝන් එක. පෞද්ගලික ෆෝන් ඔයා.